1998 සැප්තැම්බර් මාසේ 27 වෙනිදා මම කියන්නේ එදා තමයි යුද්ධේ මගේ දොරකඩට ආවේ කියලා. එදා ඉඳන් අනිවාර්යයෙන්ම මේ රටේ සාමය වෙනුවෙන් වැඩ කටයුතු කරගෙන යනවා. මට පුතාලා 3 දෙනෙක් ඉන්නවා. ලොකු පුතාලා දෙන්නම ඉන්නේ ශ්‍රී ලංකා යුද හමුදාවේ නිලධාරී මහත්වරු. දෙවනි පුතා තමයි අතුරුදහන් වෙන්නේ. එතකොට අවුරුදු 21යි 22ක් වෙලා තිබුණේ නැහැ. නම අචින්ත සෙනරත්. දෙවනි ලුතිනන් තනතුර තමයි තිබුණේ. මොකද විද්‍යාපීඨයේ යුද හමුදා විද්‍යාපීඨය දියතලාවේ එයින් පිට වෙලා පළවෙනි තමයි කිලිනොච්චිය රස්සාවට ගියේ. ඉතින් ඒ ගිහිල්ලා නැවත නිවාඩු ආවේ නැහැ. මගේ පුතාලා දෙන්නම මම හිතන්නේ නැහැ මුලින් ඉඳන්ම හමුදාවට යන්න එහෙම ලදිකාවක් තිබුණා කියලා නැහැ. නමුත් ඒ කාලේ හැටියට රටේ තිබ්බ ප්‍රශ්නත් එක්කම විශේෂයෙන්ම මම එන්නේ මගේ ගම දන්තුරේ. එතකොට 1971 88 89 කැරැල්ලත් එක්කම අපේ ගම් පළාතේ හිබ්බ තරුණයන්ට තිබුණ දැඩි පීඩනය එක පැත්තකින් ජනතා විමුක්ති පෙරමුණෙන් අවිල්ලා බඳවා ගන්නවා, ඊළඟට අනික් පැත්තෙන් හමුදා මේ රජයෙන් ප්‍රශ්න තිබුණා. ඉතින් ඇත්තම කියනවා නම් එක අවස්ථාවක මගේ ලොකු ළමයි දෙන්නම ඇඳ ඇස්සේ තමයි රැලි වෙනකල් මගේ තාත්තා තියාගෙන ඉඳලා තියෙන ගමේ. ඉතින් ඒ වගේ ඇත්තටම ලොකු භීෂණයක් තිබ්බ පළාතක්. ඉතින් ඒ හින්දා ඇත්තටම පුතාලා යුද හමුදාවට බැඳෙනවා කිව්වහම මම ගොඩක්ම සන්තෝෂ වුණා. මොකද මගේ බයක් තිබුණා. මොකද මේ පැත්තේ එක වෙලාවක මම හිතුවා දෙවනි පුතා තමයි ඇවිල්ලා කිව්වේ අම්මා මේ හැන්දෑවට ගමේ උඩහා ළමයි යුද්ධ කරන්න පුරුදු වෙනවා කියලා. ඉතින් එහෙම පරිසරයක් තමයි අපේ ගමේ තිබුණේ. හැබැයි අර කිව්වා වගේ පොඩි කාලේ ඉඳන් මම යුද හමුදාවට යනවා කියන එහෙම මේවා එකක් තිබුණේ නැහැ. හැබැයි හොඳ දරුවෙක් කරන්න, සමාජයට වැදගත් පුද්ගලයෙක් වෙන්න ඒක තමයි මගේ අවශ්‍යතාවය තිබුණෙත්. ඒක තමයි දෙවනි පුතා ගොඩක් ලොකු පුතාටත් වඩා ගොඩක් ජනප්‍රියයි. ඇත්තම කියනවා නම් ගමේ දේශපාලන කටයුතු වලට මේ හැමදේම විහිළු කරනවා. මගේ ඡන්ද ලකුණ අලිපේරේ අංක 1 කියලා. මොකද අලිපේරේ පැත්ත ගොඩක් තියෙන හින්දා. ඉතින් ගොඩක්ම සමාජශීලී මිනිස්සු ගොඩක් කතා කරනවා. ඔය විද්‍යාපීඨයේ ඉඳන් ගෙදර ආපු එක අවස්ථාවක් මට හොඳට මතකයි. මේ මං කිව්වා මන්ත්‍රීතුමා දැන්වත් ගේ ඇතුළට එනවද කියලා. මොකද ළමයිත් එක්ක ගොඩාක්ම දැඩිව මේකක් මගෙන් හැවේ එකයි අම්මා පඩි කීයක් විතර හම්බෙයිද මට රුපියල් 5000ක්වත් තිබ්බොත් ඇති ඇයි මං කොහම ඇයි කියලා නෑ පාටි දාන්න ළමයිට මිනිස්සු ගොඩක්ම කම්පා වුණා අතුරුදහන් වුණා කියලා මේකලා ඒ අඩුව පුදුමාකාර අඩුවක් 98 සැප්තැම්බර් 27 වෙනිදා දවස හොඳටම මතකයි මොකද ඒ වෙලාවේ මම දානේ ගෙදරකට යන්න අපේ ගමේ අපි ගොඩක්ම හිතවත් ගොඩක් ඥාති වෙන සභාපති මහත්මයෙක්ගේ තුන් මාසේ දානෙට යන්න මම කට්ලට්ස් වගේක් හද හිටියා. හවස TNL රූපවාහිනිය තමයි දාලා තිබුණේ. එතකොට 7ට වගේ මම හිතන්නේ ප්‍රවෘත්ති යන්නේ. ඒ ප්‍රවෘත්තියේදී කිව්වා පරන්තන් වලට ගහලා 4 දෙනෙක් යුද හමුදාවේ නැති වුණා කියලා. පරන්තනුයි කිලිනොච්චේ ඊටම ආසන්න නිසාම මොකද මගේ පුතා ඊට කලින් අවසානයේ මට කතා කරනකොට කිව්වා අම්මා මම පරන්තන් වලට ආවා දතක් පුරවන්න කියලා. ඒ හින්දා මම ඒ වෙලාවේ අතර මේ කටලට් සදාදී ඒ ප්‍රවෘත්තිය කියන්න ඉස්සෙල්ලා මම හිතන්නේ අපේ ගෙදර බල්ලෙක් හිටියා ස්නූපි කියලා. මේ බල්ලා හිටපු ගමන් ගැහෙන්න පටන් ගත්තා. ඒ ගැහෙනකොට මම අර ඉඳුල් අතෙන්ම බල්ලා අතගාලා ස්නූපි කිව්වන් පස්සේ බල්ලා ඔළුව වන්නලා නැගිට්ටා. ඒ එකම තමයි ප්‍රවෘත්තිය කිව්වේ. ඒ පාර මම ඉක්මනටම කතා කරලා ගමේ පන්සලේ හාමුදුරුවන්ට කිව්වා හාමුදුරනේ අචි ගැන නම් එහෙම මොනවත්ම කිව්වේ නැහැ. හැබැයි මෙහෙම දෙයක් වෙලා තියෙනවා. ඒ නිසා ඒතර කිව්වා මම මේ ලොකු විෂ්ණු පූජාවක් කරගෙන යන්නේ අපි ඔක්කොම ආශිර්වාද පූජාවක් කරන්නම් කියලා ඒ වෙලාවේ. එහෙම තමයි ඊට පස්සේ එහෙම ලොකු කැම්ප් එකට ගැහුවා කියලා කියනවා. එතකොට කිව්වා අචි ඇවිල්ලා කියන එක තමයි දිගින් දිගටම හමුදාවේ ළමයි කීවේ මට. හැබැයි පළවෙනිදා ලොකු පුතා ගෙදර ඇවිල්ලා ලොකු පුතා එතකොට හිටියේ මාන්කොළඹ වල පොඩි පුතා කිලිනොච්චියේ ඒතකොට හිතාගත්ත හැකි දෙපැත්තේ ලොකු පුතා ගෙදර ඇවිල්ලා කිව්වා එහෙනම් මල්ලිට දෙන්න මොකද වෙත්තිලේකණි වලට ආවා කියන එක කිව්වා මල්ලිට ෆෝන් එක දෙන්න කියලා කියනකොට තමයි කිව්වේ ආවේ නැහැ කියලා ඒ කියන්නේ පළවෙනිදා ඔව් ඒ කියන්නේ ඔක්තෝබර් පළවෙනිදා තමයි කියන්නේ ආවේ නැහැ කියලා ඉතින් ඒ වෙලේ ඉඳන්
මගේ මහත්තයා පුළුවන් තරම් බලවුවා. අපි ස්පිරිතාල සම්පූර්ණයෙන්ම කොළඹ තියෙන ස්පිරිතාලවල නන් ලයිස්තු ගෙන්න ගත්තා. කියන්නේ සම්පූර්ණයෙන්ම කරන්න පුළුවන් හැම දෙයක්ම කරා දන්න හැම කෙනෙකුටම කිව්වා රතු කුරුසේ ICRC එකත් එක්ක ලොකු සම්බන්ධතාවයක් මගේ තිබුණා. මේ සම්බන්ධතාවයේ හින්දා නෙවෙයි ඒගොල්ලෝ නුවර ඉන්න කාලේ ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රශ්න තියෙන කාලේ ඒගොල්ලෝ නුවර හිටියා. නුවර හිටපු කාලේ ඒ සම්බන්ධතාවයේ තිබුණා. මගේ මහත්මයා මැණික් ව්‍යාපාරිකයෙක්. මම සිංහල පුහුණු කරා පිටරට අයට. ඉතින් මේ සම්බන්ධතාවයෙන් හින්දා රතු කුරුසත් එක්ක ලොකු සම්බන්ධතාවයක් තිබුණා. ඉතින් ඒගොල්ලන්ට කතා කරා හැමෝටම කතා කරා. ඉතින් සෑහෙන කර්තව්‍යයක් යෙදුණා. මොකද්ද උනේ කියලා දැනගන්න. ඇත්තම තාමත් ඒගොල්ලෝ දන්නේ නැහැ. ඒක වචනින් විස්තර කරන්න බෑ. ඒක මේ පොඩි දෙයක් නෙමෙයි. අපි මැරුණොත් අපි මම හැම වෙලාවෙම කියන්නේ මිනිස්සෙක් මැරුණාම අපි අපේ මොන ආගමක හෝ අපි තියෙනවා ආගමික ඒ කටයුතු කරන්න තියෙනවා. ඊට පස්සේ අපිට ඒකත් එක්ක අපි අර හීලින් ප්‍රොසෙස් කියන්නේ එහෙම නැත්නම් අපි ඒ පිළිබඳ නේද අපි ඒක අඬලා ඊට පස්සේ මිනිය වල්ලලා ඒ ආගමික කටයුතු කරලා මේ හැමදේම කරනවා. හැබැයි මේ අවිනිශ්චිතභාවය ඔය අතුරුදහන් කිරීම හෝ ඒකට සම්බන්ධ ඒක තමයි ඒක මම දකින්නේ ඇත්තටම මිනිහක් මරණවට වඩා ලොකු අපරාධයක්. ඒ නිසාම තමයි අපි දණ්ඩ නීති සංග්‍රහයට ඇතුල් වෙන්න කියලා අපි දිගින් දිගටම කියන්නේ. මේ පැහැරගෙන යෑමේ මොටිව් එක මොනවා වුණත් මේක මොනවා වුණත් අතුරු කවුරු හරි පැහැර ගත්තා නම් ඒක නිසාම අනිවාර්යයෙන්ම ඒක දණ්ඩ නීති සංග්‍රහයේ ලොකු දඬුවමක් ලැබිය යුතු වරදක් කර යුතුයි ලංකාවේ. මොකද ඒ අවිනිශ්චිතභාවය කාලයත් එක්ක අඩු වෙනවා කියනවා අනික් වේදනාවනේ. මේක කාලයත් එක්ක වැඩි වෙන වේදනාවක්. ඒක ඒ තරම්ම අමාරු වේදනාවක්. ඇත්තම කියනවා නම් මගේ දැන් ඔයා ගෙදර ආවොත් අචීර තිබ්බ චොක්ලට්ස් මොකද හැම මොන හරි එකකින් චොක්ලට් හම්බුනහම මේ ලොකු පුතාටයි පොඩි පුතාටයි මේ ඔය අයිස්ක්‍රීම් මේවයි දෙකට වෙන් කරලා දාලා තියෙනවා. නිවාඩුවට ආවම දෙන්න කනවා. පොඩි පුතාගේ දාපු ඒවා දෙකට තිබ්බා කවුරු හරි ළමයෙක් පොඩ්ඩක් කාලා තිබුණා. හැබැයි තාමත් ඒකේ තියෙනවා. මම බැලුවේ නැහැ හුඟක් දවසකින්. ඒක හැබැයි තාම ඒක ෆ්‍රිජ් එකේ තියෙනවා. හඳුන් හබන් වුණා කියලා කිව්වා. සදුන් සබන් කැට දෙක ගෙනාපු එකේ පෙට්ටි කැඩිලා හැබැයි ඒ සබන් කැට දෙක තාමත් මගේ ළඟ තියෙනවා. මගේ කාමරේ ඒකම රේඩියෝ එකක් අහන්න ඕනේ අම්මා කියලා කිව්වා. රේඩියෝ එකක් ගෙනාවා. ඒකක් තියෙනවා. මම රතු කුරුසෙට එනවා. රතු කුරුසෙට එන්නේ දැනුම් දෙන්න. එතකොට රතු කුරුසේ කියනවා ඒගොල්ලන්ගේ රෙගුලාසි හැටියට මේ හමුදාවක නම් හිටියේ පවුලෙන් කියන්න බෑ ඒ අදාළ ආයතනයෙන් නිල වශයෙන් දැනුම් දෙන්න ඕනේ කියලා. මම යනවා අඹේ පුස්සට. මොකද පුතාගේ පසු මූලයේ තියෙන්නේ අඹේ පුස්සේ. අඹේ පුස්සෙන්දි කියනවා කෝල් එකක් දෙනකොට නම් කිව්වා අපි කරන්නම් කියලා. හැබැයි ගිහිල්ලා හම්බෙනකොට කිව්වා මිසි ධර්මදාස පොඩ්ඩක් තේරුම් ගන්න අපි යුද්ධයක් කරනවා. ඉතින් මේක අපි හරියටම කියන්න ඕනේ. එහෙමනම් ඒකට අපි තියෙන්න ඕනේ ඉන්ක්වයරි එකක්. ඒක කරන්න සමහරට මාස 3ක් විතර යයි. රතු කුරුසෙන් කියනවා මාස 6ක් ඇතුළත ෆයිල් එකක් අරගන්න බැරි වුණොත් මේ පුද්ගලයා ජීවත් වෙලා ඉන්නවා කියලා කියන්න අමාරුයි කියලා. එතකොට අපි කාල මේවා එකකට හිර වෙනවා. ඊට පස්සේ මාස 3ක් වෙනකොට මම හමුදාවට කිව්වා හරි දැන් මාස 3යි අපි සාමාන්‍යයෙන් මාස 3 යම් කිසි දෙයක් ආගමික වශයෙන් කරනවා. එහෙමනම් ආශිර්වාද පූජාවක් තියන්න කියලා. හමුදාවෙන් කිව්වා අපි යුද්ධයක් කරනවා. ඒක කරන්න බෑ. හැබැයි මට නං ලයිස්තු එවන්න පුළුවන්. ඔයා කැමති දෙයක් කරන්න කියලා. ඉතින් එතකොට මගේ පුතත් එක්ක අතුරුදහන් වෙන 609 දෙනාගේ නං ලයිස්තුව මට ලැබෙනවා. ඒ නම් ලයිස්තුවෙන් මම ඒ සියලු දෙනාටම ලියුම් දාලා කැඳවනවා. මහනුවරට. ගැටඹේට තමයි කැඳවන්නේ. ගැටඹේ අපි රැස්වීමක් තියලා ඒගොල්ලොන්ට ඔක්කොම ඒ වෙලාවේ රතු කුරුසේ නම 47 ලෙයාඩ්ස් පාර කොළඹ 5 කියන ඒක පුංචි කොළ කෑලි වල ලියලා ටයිප් කරලා ඒවා කපලා ඒවා ටික ඔක්කොම ගේනවා එතෙන්ට. ඒ දෙමව්පියන්ට ඒක දීලා කියනවා යන්න රතු කුරුසෙට කියන්න අනිවාර්යෙන්ම ඕගොල්ලෝ ෆයිල් එකක් විවෘත කරන්න ඕනේ අපේ ළමයා වෙනුවෙන් කියලා. ඒක කියලා අපි මල් අරන් ගිහිල්ලා ගැටඹෙන් මහවැලි ගඟට දානවා. මේක තිරුකුණා මලයට යනවා. මේ මලක් හෝ අපි දරුවෝ ඉන්න තැනට යන්න ඕනේ කියලා. රතු කුරුසය ඇත්තම කියනවා නම් ඒ
උද්දේශනය නිසාම ඒගොල්ලන්ගේ ඒ රෙගුලාසිය මාරු කරගන්නවා. ඊට පස්සේ ඒගොල්ලෝ කියනවා හා කමක් නැහැ එන්න පුළුවන් පෞද්ගලික මට්ටමින් ඇවිල්ලා මේවා කරන්න අපි රෙගුලාසිය මාරු කරගන්නවා කියලා. ඉතින් ඒක කරගන්න ලැබුණා. ඒක ජයග්‍රහණයක් හැමදාටම රතු කුරුසේ ඒක වෙනස් කරගන්න පුළුවන් එක. ඉතින් අපි ගොඩක් දේවල් කරා. එක අවස්ථාවක අපි අනුරාධපුරයට ගිහලා ගෑස් පුරවපු බැලුම් යවනවා. පණිවිඩ මේවා කරලා අම්මලත් එක්ක. අපි අනුරාධපුරයේ ඉස්සරෝම ජයසිරි මහමුදුරුවන් ළඟ ඒ ලොකු උත්සවය කරනකොට අතිරේක සුබසාධන අධ්‍යක්ෂක මණ්ඩලයේ මේ බ්‍රිගේඩියර් මහත්තයත් එතෙන්ට එනවා. එතුමා ඒ දෙමව්පියෝ ඔක්කොම දැකලා කියනවා දැනගෙන හිටියේ නෑ හමුදාවෙන් මේ තරම් අතුරුදහන් වෙලා හිටියා කියලා. ලොකු සහායක් යුද හමුදාවෙන් අපිට ලැබුණා ඒ වෙලාවේ. ලොකු සහායක්. ඒ කියන්නේ හැම මාසයකටම සතියකට සැරයක්ම මං යුද හමුදාවේ ඒ අතිරේක සුබසාධන මේ ඒ අධ්‍යක්ෂක මණ්ඩලයේ අධ්‍යක්ෂකතුමා මම හිතන්නේ බ්‍රිගේඩියර් ලලිත් පීරිස් මට මතක හැටියට එතුමාව හම්බෙනවා. ඒකම යනවා ICRC එකට. ගිහලා ක්ලොඩෙට් එතකොට හිටියේ එතන ඉඳගෙන ඉන්නවා. ක්ලොඩෙට් මොන හරි බොන්න දෙනවා. ඒක තමයි හැම සතියෙම කොළඹ ඇවිල්ලා මෙහෙම මේවා කරා. ඊට පස්සේ අපි යනවා මේ බිෂප් රායප්පු ජෝසප් හම්බෙන්න. ඒ වෙනකොට මේ ඇත්තටම මම ස්තුතිවන්ත වෙන්න ඕනේ මාත් එක්ක ගිය අම්මලාගේ මහත්තුරුන්ට. මොකද ඒගොල්ලෝ මාව විශ්වාස කළා තමයි හරියේ. අපි යනකොට මන්නාරන් ටවුමේදී ඇවිල්ලා කියනවා හොඳට මතක තියාගන්න ටයර් එක තාරවල පාරෙන් සෙන්ටිමීටරයක් එහාට මෙහාට වෙන්න බෑ කියලා. මොකද ඔක්කොම සම්පූර්ණ කෙවිලි මේ බිම්බෝම් බහයි කරලා තිබුණේ. ඉතින් අපි ගිහිල්ලා බිෂප් රායප්පු ජෝසප් හම්බෙලා මම හිතන්නේ ඇත්තටම සාන්තුවරයෙක්. එතුමා ශාන්තුවරයෙක්. එතුමා හම්බෙලා ඉවරලා අපේ දුක පැහැදිලිවම තේරුම් ගත්තා. ඒ වෙලාවේ අපි අඬලා කිව්වා මෙහෙමයි අපි ආවේ your lordship හම්බෙන්න ආවේ අපිට කොහොම හරි කළා මේක මේ හොයලා දෙන්න කියලා. ඇත්තට මට තාමත් මේ අර කාමරේ ඒ S2යි එතුමගේ මූණ ඒ වෙලාවේ තිබ්බ විදිය මට තාමත් මතකයි පෙනුන හැටි. එහෙම පුද්ගලයෝ මේ යුද්ධෙත් එක්ක අපි අඳුනගත්තා විශේෂයෙන්ම කතෝලික පල්ලියේ. මොකද කතෝලික පල්ලිය නොතිබුණා නම් ඒ අවස්ථාවේ ගොඩක් මිනිස්සු මැරිලා. පල්ලියේ පුදුමාකාර වැඩ කොටසක් කරා. අපි වෙනුවෙන් කරා, එහෙ ඉන්න මිනිසුන් වෙනුවෙන් කරා. ඉතින් අපිට ලොකු රැකවරණයක් පල්ලියෙන් ලැබුණා. ඊට පස්සේ තමයි නැවතත් පල්ලියට ලියලා තමයි අපි යන්නේ මඩු ඒ අපි 7 දෙනෙක් මඩු යන ගමනින් තමයි ඔය මොකද ceasefire එක ඇති වෙන්නේ අපි ගිය හින්දා. සටන් විරාමය හැදෙන්නේ අපි ගිහිල්ලා කරපු ඉල්ලීමක් මතයි. අපි තාමත් බලාපොරොත්තු වෙනවා කොයි වෙලේක හරි පුතාව හම්බෙයි කියලා. ඉතින් මේ යන ගමනේත් ලොකු පුතාත් එක්කම යන්න හදන්නේ වෙන මොකුත් නෑ. මේ පොඩි පුතා කිව්වා අම්මා බලමු සමහරට මිනිස්සු කියනවානේ ඔය කැනඩාවට ගිහිල්ලා ඉන්නවා කියලා. ආයේ පොඩි අයියා හම්බෙයිද කියලා. ඒක තාම තියෙනවා. මම මැරෙනකල් තියෙයි.